හායි මම ඉදුවර ඉලුක්කුමර මම මොරට විශ්වවිද්‍යාල ඉලෙක්ට්‍රොනික්ස් ඉංජිනේරිය ඉගෙන ගන්න ළමයි. ඉතින් මම මෙච්චර කල් මේ channel එකේ කරේ ඔයාලට ඉගෙන ගන්න විදිය පාඩම් කරන විදිය ඒ level වලට හොඳ result එකක් දාන විදිය මේ දේවල් කියලා දීපු එක. හැබැයි මම කැම්පස් එකේ ඉගෙන ගන්න ඉලෙක්ට්‍රොනික්ස් නිසා ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා ඉලෙක්ට්‍රොනික්ස් කියන A level පාඩම ෆිසික්ස් වල තියෙන ඔයාලට කරලා දෙන්න කියලා. ඉතින් මම මේ කරන්නේ මම කැම්පස් එකේ ඉගෙන ගන්න ඉලෙක්ට්‍රොනික්ස් කියන පාඩම ලේසියෙන් සරලව ඔයාලට තේරෙන විදිහට A level වලට ගැලපෙන විදිහට ඔයාලට උගන්වන එක. ඉතින් මේ තියෙන්නේ ඒ ඉලෙක්ට්‍රොනික්ස් වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක Diodes. එතකොට අද පළවෙනි පාඩම diode. පළවෙනි පාඩම diode කියන්නේ මෙන්න මෙහෙම item එකක්. diode කියන එකේ රූපය ඔයාලට ඇඳලා තියෙන්නේ මෙන්න මේ වගේ. ඉස්සරහට තියෙන ඉතලයක් එක ඉරි කැලක් ගහලා තමයි diode කියන එක ඇඳලා තියෙන්නේ. ඉතින් diode කියන්නේ කරන්ට් වලට සම්බන්ධයක්. කරන්ට් තමයි මේ පාඩමේ කතා කරන්නේ. ඉතින් මම හිතන් ඉන්නවා ඔයාලට ධාරා විද්‍යුතය පුළුවන් කියලා. හරි. ධාරා විද්‍යුතය පුළුවන් නම් විතරයි ඉලෙක්ට්‍රොනික්ස් පුළුවන් කරගන්න පුළුවන් ඉන්නේ. ඉතින් කොහොම හරි දැන් මෙතන මේ diode එක කියන්නේ එක පැත්තකට විතරක් කරන්ට් යන්න පුළුවන් item එකක්. එක පැත්තකට විතරක් කරන්ට් යන්න පුළුවන් item එක තමයි diode එක කියන්නේ. ඉතින් මම ඔයාලට රූපයක් ඇඳලා දෙනවා මෙන්න මෙතන. මේ තියෙන්නේ highway entrance එකක්. හරිද? highway entrance එකක්. highway entrance එක කියන්නේ මොකද්ද? highway entrance එකක පුළුවන් එක පැත්තකට යන්න විතරයි නේ. එක පැත්තකට යන්න පුළුවන්. හැබැයි අනිත් පැත්තෙද්දි මොකද්ද ගහලා තියෙන්නේ? අනිත් පැත්තෙද්දි ලොකුවට ගහලා තියෙනවා කතිරයක්. අනිත් පැත්තට එන්න බෑ අපිට. හරි highway entrance එක ගේට් එකකින් අපිට යන්න පුළුවන් මේ පැත්තට. හැබැයි මෙහාට එන්න බෑ. එතකොට diode එකටත් ඒ වගේ තමයි. diode එක යන්නේ දැන් highway entrance එක යන්නේ වාහනනේ. හැබැයි diode එක යන්නේ වාහන නෙමෙයි. diode එකට මෙහෙම high කරොත් බැටරියක් high කරොත් මෙන්න මේ පැත්තට ඔයා දන්නවා බැටරි එක දිග එක තමයි ධන කොට එක තමයි ඍණ කියලා. එතකොට ඔයාලට පුළුවන් බැටරි එක ධන එකේ ඉඳන් ඍණ එකට කරන්ට් එක ගන්න. I කියලා කරන්ට් එකක් ගන්න පුළුවන්. ඒ කරන්ට් එක මෙතනින් මෙහෙම ගිහිල්ලා I මොනවා විදිහට දිගටම කරන්ට් එක යනවා. හරි. එතකොට මේ diode එකේ මේ කරන්ට් එක යන්න පුළුවන් පැත්තට කියනවා කියන්නේ එක පැත්තකට විතරයි මේ කරන්ට් එකට යන්න පුළුවන්. ඒ කොයි පැත්තටද? මෙන්න මේ ත්‍රිකෝණයෙන් පෙන්වලා තියෙන පැත්තට. මේ ත්‍රිකෝණයෙන් පෙන්වලා දෙනවනේ ඉස්සරහට යන්න ඕන කියලා. මෙන්න මේ පැත්තට විතරයි කරන්ට් යන්න පුළුවන්. එතකොට diode එකක් ඉස්සරහට මූණට කියන්නේ මූණට හම්බුන කියන්නේ අර ත්‍රිකෝණේ මෙහෙම ත්‍රිකෝණේ තියෙනවා. ත්‍රිකෝණේ පැත්තට විතරයි කරන්ට් එකට යන්න පුළුවන්. එතකොට මේකට අපි කියනවා forward bias කියලා. නැත්නම් පෙර නැඹුරුව කියලා. හරිද? forward bias නැත්නම් පෙර නැඹුරුව. හරිද? මගේ සිංහල අකුරු එහෙම ලොකුවට ගණන් ගන්න එපා. සහ සිංහල මේ ව්‍යාකරණ අරගෙන හිතන්න එපා ලොකුවට. ඒ මගේ හැටි එහෙම මට ඒව බෑ. හරි. ඊට පස්සේ බැරි වෙලාවත් මොකක් හරි හේතුවක් නිසා බැටරිය අනිත් පැත්තට හරවලා කරන්ට් එක ඒ පැත්තට ආවොත් කරන්ට් එක මේ පැත්තට ආවොත් කරන්ට් එක මෙහෙට ආවොත් මෙතනින් මෙහාට මේ කරන්ට් එක යන්නේ නැහැ. එතකොට මේ I කියලා එක අඳින්නත් බෑ මට. හරිද? ඇයි කරන්ට් එක යන්නේ නැහැ මෙතන? ධාරාවක් නැහැ. එතකොට මේකට කියනවා ඇයි ඒ කියන්නේ ඇයි දැන් ත්‍රිකෝණේ මේ පැත්තටනේ තියෙන්නේ. එතකොට මෙහෙට ඇවිල්ලා යන්න බෑ කාටවත්. හරි. මේකට කියනවා පසු නැඹුරුව කියලා. නැත්නම් reverse bias. හරිද? හරි. එතකොට දැන් මාර වැඩි. දැන් එතකොට මේ පැත්තට යන්න බෑ. හරි. දැන් ඔන්න හොඳට මතක තියාගන්න. හරිද? මේ highway entrance එක වගේ මේ item එක මෙහාට යන්න පුළුවන්. මෙහාට එන්න බෑ. හරි. කොයි පැත්තටද? ත්‍රිකෝණයෙන් පෙන්වන පැත්තට. ඊතලේ පෙන්වන පැත්තට යන්න පුළුවන්. අනිත් පැත්තට එන්න බෑ. ධාරාවට එන්න බෑ. හරි. එහෙනම් ඔන්න මේක එක පැත්තකට විතරක් ධාරාව ගමන් කරන්න පුළුවන් item එකක්. ඒක වෙන්නේ කොහොමද කියලා ඔයාලට ඉලෙක්ට්‍රොනික්ස් වල තියරි වල කියලා දෙනවා මේ semiconductors ඊට පස්සේ අර මේවා මොකක්ද අර depletion layer එකට සිංහලෙන් මොන හරි කියයි ඒක ගැනත් පැහැදිලි කිරීමක් ඕන. ඒකත් තේරුම් නැත්නම් මට කියන්න හැබැයි ඒකෙන් ගණන් හදන්න වෙන්නේ නැහැ. හරිද? එහෙනම් ඒකෙන් ගණන් හදන්න ඕනේ නැති නිසා මම ඒක පැහැදිලි කරන්නේ නැත්තේ. ඒකත් ගැන ඕනනම් වීඩියෝ එකක් කියන්න. දැන් අතර මේක වීඩියෝ එක අරක වීඩියෝ 0 වෙනවා. බින්දුවෙනි වීඩියෝ එක දන්නවනේ ෆිසික්ස් මේ මොනවද? ඒ තාපයේ තියෙන ඒ වගේ. anyway ඕනනම් කියන්න. හරි අවුලක් නැහැ. හැබැයි එතකොට දැන් හරි තව එක්සැම්පල් එකක් මට මතක් වෙනවා. අර මාළුන්ට එහෙම යන්න පුළුවන් මොකක් හරි මේ අයිටම් එකක් තියෙනවා නේද? මාළුන්ට කොහොම යන්න පුළුවන්. කියන්නේ ඔහොම තියෙනවා. අර මාළුන්ට මේ පැත්තට යන්න පුළුවන්. හැබැයි මේ පැත්තට එන්න බැරි අයිටම් එකක් නැත්නම් අර මැස්සොන් අල්ලන අර මේ පුනීල වගේ සිද්ධිය මැස්සොන්ට මෙහෙට යන්න පුළුවන්. හැබැයි ආපහු එළියට එන්න බෑ වගේ. ඉතින් අන්න ඒ විදිහටම තමයි මේ ඩයෝඩ් එක වැඩ කරන්නේ. හරිද? කරන්ට් වලට ඒ වගේ නේ. අර කෙමනක්ද කොහොමද මේකට කියන්නේ? මම දන්නේ නැහැ. ශිෂ්‍යත්ව කාලේ ඉගෙන ගත්තා වගේ මතකයි මට. නැත්නම් අර මැස්සොන්ට දාන පුනීලයක් වගේ එකක් තමයි මේ කරන්ට් වලට නම් ඩයෝඩ් එක කියලා කියන්නේ. හරිද? එතකොට
හරි ඒ ඩයෝඩ් එක දැන් පොඩි මෙහෙම සිද්ධ වෙනවා. ඇත්තටම මම මේකට මේ හයිවේ එන්ට්‍රන්ස් කියන එක්සැම්පල් එකම ගත්තේ ඇයි? හයිවේ එන්ට්‍රන්ස් එකක ලක්ෂණය තමයි ඔයා නිකන් පාඩුවේ නියන් ඔයාම ඇවිදන් ගියා කියලා නැත්නම් වාහනේ නිකන් ගියා කියලා ඔයාලට හයිවේ එන්ට්‍රන්ස් එකෙන් ඇතුළට යන්න පුළුවන්ද? බෑනේ. ඇයි හයිවේ එන්ට්‍රන්ස් එකේ ආය කිරීමක් තියෙනවා. හයිවේ එන්ට්‍රන්ස් එකෙන් සල්ලි ගන්නවා. එතකොට මේ ඩයෝඩ් එකනොත් එහෙමයි. ඔයාලට ඩයෝඩ් එකට නිකන් හිටියා කියලා කියන්නේ. ඔයා නිකන් ඩයෝඩ් එක ගාවින් ගියා කියලා කරන්ට් එකක් වශයෙන් ඔයාලට යන්න දෙන්නේ නැහැ. ඩයෝඩ් එකෙන් පොඩි චාර්ජ් කරගන්න අපි සල්ලි ටිකක් කඩා ගන්නවා. මොකද්ද මේ සල්ලි? ඒ තමයි මේ වෝල්ටේජ් කියන එක. ඒතර අපේ බැටරියේ තියෙන වෝල්ටේජ් එකෙන් චුට්ටක් අරගෙන තමයි අපේ කරන්ට් එකට යන්න දෙන්නේ මේ ඩයෝඩ් එකෙන්. හරි. එතකොට සාමාන්‍යයෙන් ඩයෝඩ් එකක අන්න ඒ ගන්න කරන්ට් එකට. ඒකට නැත්නම් අපි මේකට කියනවා බයසින් වෝල්ටේජ් කියලා. හරිද? ඒකට 0.7 වෝල්ට් වගේ තමයි තියෙන්නේ. එතකොට මම ඉස්සරහට පැහැදිලි කරලා දෙන්නම්. 0.7 වෝල්ට් වගේ තමයි ඕනේ වෙන්නේ මේ අර ටිකට් එකට 0.7 වෝල්ට්ස් ඕනේ. හරි. ඒ කියන්නේ මෙන්න මේ යගේ වැඩ. ඒ කියන්නේ දැන් මම මෙහෙම බැටරියක් හයි කරනවා. හොඳට බලන්න ෆෝවර්ඩ් බයස්ද කියලා බලන්න. කොහොමද බලන්නේ? මෙන්න මේ දිග පැත්තෙන් කරන්ට් එක ආවට පස්සේ දිගටම යන්න පුළුවන් පාරක් පේනවද? කොහොමද අපි දන්නවා බැටරියේ දිග පැත්තෙන් තමයි කරන්ට් එක එළියට දෙන්නේ කියලා. ඉතින් මේ පැත්තෙන් ආපුවම කරන්ට් එක යන්න නම් මේ ත්‍රිකෝණේ මේ පැත්තට තියෙන්න ඕනේ. හරි. හරි. මේ පැත්තට ත්‍රිකෝණය තියෙනවා. එතකොට මෙන්න මේක ඔන්නෝම තියෙනවා. හරිද? එතකොට මේ හරි දැන් මේ බැටරිය නිකන් 0.1 වෝල්ට් වගේ වුණොත් 0.7 වෝල්ට් තියෙනවා. සරල කතන්දරනේ. ඔයාට තියෙන්නේ ඔයාගෙන් රුපියල් 700ක් ඉල්ලනවා. ඔයාට තියෙන්නේ රුපියල් 100යි. ඔයාට යන්න පුළුවන්ද හයිවේ එකෙන්? එතකොට බෑ යන්න බෑ. හරි එහෙනම් ඒ කියන්නේ ඉතින් ඔයාට මේකේ මේ ඩයෝඩ් එකකින් හයිවේ එන්ට්‍රන්ස් එකක් වුණාට හරි පැත්තට බැටරි හයි කරලා තිබ්බත් තාමත් ෆෝර්වර්ඩ් බයස් නැහැ. නැත්නම් පෙර නැඹුරුව නැහැ තාම. හරි පෙර නැඹුරුව කියන්නේ හරියටම මේ ටිකට් එකේ ගාණ හෝ ටිකට් එකේ ගාණට වඩා වැඩි ගාණක් අපි ගාව තියෙනවා නම් අපේ වෝල්ටේජ් එක තියෙනවා නම් විතරයි මේක පහු කරලා යන්න පුළුවන්. සරල එක්සැම්පල් එකක්. සරල එක්සැම්පල් එකක් 0.9 වෝල්ට් වගේ දුන්නොත් 0.9 වෝල්ට් වගේ දුන්නොත් අපිට පුළුවන් අනිවාර්යෙන් මේ වැඩේ කරන් යන්න. හරි 0.9 වෝල්ට් දුන්නොත් අපිට පුළුවන් මේ පැත්තෙන් මෙහාට යන්න. ඔබල නෑ නෑ දැන් ටිකට් එක 0.7යි අපිට 0.9ක් තියෙනවා. අපිට පුළුවන් අනිවාර්යෙන් ගිහිල්ලා මේ රවුම යන්න කරන්ට් එක යනවා. හරි සරලයි කතන්දරේ. හරි එන්න දැන් අපිට මුළු කතාවම තේරෙනවා. ඔච්චරයි කතන්දරේ. කරන්ට් එක වෝල්ටේජ් එක වැඩිපුර තිබ්බොත් හරි පැත්තට යන්න පුළුවන්. වෝල්ටේජ් එක වැඩිපුර තිබ්බ නැත්නම් හරි පැත්තට යන්න බෑ. ඒ පැත්තට යන්න බෑ. වෝල්ටේජ් එක තිබ්බ නැත්නම් යන්නත් බෑ. වෝල්ටේජ් එක අනිත් පැත්තට තිබ්බොත් කොහොමද යන්න බෑ. ඒ පැත්තට යන්න බෑනේ කරන්ට් එකට. හරි පැත්තට තිබිලත් අපි ඕන ගානට වැඩි වුණ නැත්නම් යන්න බෑ. සරලයි. ඉවරයි කතන්දරේ. ඔච්චරයි කතන්දරේ. හරි. එතකොට මේකේ මේ ඩයග්‍රෑම්ස් වගේක් එහෙම දිනවා මම ඔයාලට ඇඳලා පෙන්නන්න. දැනට ඒක ලොකෝට හිතන්න ඕනේ. හරි මම දැන් පොඩි ගානක් හදලා පෙන්නන්න. හිතන්න අපි සාමාන්‍යයෙන් කඩෙන් ගන්න 1.5 වෝල්ට් බැටරියක් හයි කරලා ඊට පස්සේ මෙන්න මෙතෙන්ට අපි හයි කරනවා 10 ඕම් රෙසිස්ටරයක්. ඊට පස්සේ මම කියන්නේ මේක ෆෝර්වර්ඩ් බයස් කරන්න ඕන නම් මේ ඩයෝඩ් එක මේ පැත්තට හයි කරන්න ඕනේ. මේ පැත්තට හයි කරන්න ඕනේ. Aද Bද? බලන්න හිතන්න. ෆෝර්වර්ඩ් බයස් කරන්න ඕන. ඔන්න මම කියනවා කොහොමද අපි ෆෝර්වර්ඩ් බයස් කරන්න ඕන නම් හොයාගන්න කියලා. ඔන්න බැටරිය දන්නරින දැම්මා. දිග පැත්තෙන් තමයි කරන්ට් එක එමිට් වෙන්න ඕනේ. මෙහෙමයි කියලා. හරි. එහෙනම් මේ කරන්ට් එක මෙහෙම ආපහු මේ පැත්තට යන්න නම් මේක මේ ත්‍රිකෝණේ පැත්තෙන් ඔහම යන පාර පෙන්වන්න ඕනේ. හරි. ඔහොම තමයි ඩයෝඩ් එක හයි කරන්න ඕනේ. ෆෝර්වර්ඩ් බයස් වෙන්න නම්. දැන් මේක ෆෝර්වර්ඩ් බයස්ද? ඔව්. ඇයි අපිට වෝල්ටේජ් එක තියෙනවා 1.5 වෝල්ට්. එතකොට මේකේ වෝල්ටේජ් එක අර ගන්න ටිකට් එක 0.7යි නේ. නැත්නම් ඒක අර මේ බයස් කරන වෝල්ටේජ් එක 0.7යි නේ. එතකොට ඉතින් 1.5 0.4ට වඩා වැඩි නිසා අපිට පුළුවන් මේ ඩයෝඩ් එක හරහා ඉස්සරහට යන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. කරන්ට් එක නම් මේ පැත්තට යනවා. කරන්ට් එක යනවා දිගට රවුම. හරි. එහෙනම් කිසි ප්‍රශ්නයක් නැහැ. හරි මේකට ගාණ හදන්න ඕනේ. මේකට ගාණ හදන්න අපිට දාන්න ඕනේ වෝල්ටේජ් KVL නැත්නම් Kirchhoff's voltage law දන්නවනේ මම. අනේ දන්නවා. Kirchhoff's law දන්න ඕනේ. මොකද V සමානයි I. just V සමානයි IR දාන්න ඕනේ. හරි මොකද්ද V? හරි 1.5 වෝල්ට්. හරි ඔක සමානයි. ඒක තමයි වෝල්ටේජ් සෝස් එක. එතකොට අපි ගන්නවා අපිට ඒ වෝල්ටේජ් සෝස් එක මොකද කරේ මුලින්ම අපි ටිකට් එක ගත්තා. හරි 0.7 වෝල්ට්. අපිට තිබ්බ සම්පූර්ණ සල්ලි ගානේ එහෙම හිතන්න හරි. අපි මුලින්ම ටිකට් එක ගත්තා. එහෙනම් අපි ඒකට ඒ ගාන අඩු කරන්න ඕනේ. නැත්නම් සම්පූර්ණ ගාන සමානයි ටිකට් එක ගත්තන ගාන සහ අනික් වැඩ ටික කරපු ගාන. නැත්නම්
සම්පූර්ණ ගානෙන් ටිකට් එක ගත්ත ගාන අඩු කරාම තමයි ඉතුරු වැඩ ටික කරගන්න සල්ලි ඉතුරු වෙනවා. හරි. ඒ වගේ හරිද? මේ 1.5 වෝල්ට් වලින් අපි මොකද කරේ? ටිකට් එක ගත්තා වගේම අර IR කියන විභවාන්තරය හදාගත්ත වෝල්ටේජ් මේ රෙසිස්ටර් එක ගාව. එතකොට එහෙනම් අපිට කියන්න පුළුවන් නැත්තම් මෙතන මේ වෝල්ටේජ් මයිනස් වෝල්ටේජ් ඩයෝඩ්. මේකට කියනවා 0.7 කියනවා VD කියලා. හරිද? ඩයෝඩ් එකේ වෝල්ටේජ් එක. වෝල්ටේජ් මයිනස් වෝල්ටේජ් ඩයෝඩ් සමානයි IR කියන්න පුළුවන්. නැත්නම් වෝල්ටේජ් සමානයි වෝල්ටේජ් ඩයෝඩ් ප්ලස් IR. ඔය විදිහට කියන්න පුළුවන්. හරිද? එතකොට වෝල්ටේජ් මයිනස් වෝල්ටේජ් ඩයෝඩ් කියන කීයද? 15 මේ 0.7 එක මේ පැත්තට අරන් යන එක තමයි කරන්නේ දැන්. 1.5 minus 0.7 equals I දන්නේ නැහැ කීයද කියලා. I කියන අපි සිම්පල් ලයින් දැම්මේ. I R කියන්නේ 10යි ඕම්. එතකොට 0.8යි වෝල්ට් සමානයි I 10යි ඕම්. එතකොට I කියන්නේ කීයද? 0.8යි වෝල්ට් බෙදීම 10යි ඕම් කියන එක. එතකොට මේක එන්නේ කරන්ට් එක එන්නේ ඇම්පියර්ස් වලින්. එතකොට එනවා 0.08යි ඇම්පියර්ස් කියලා. ඔක ඔන්න අපිට ලියන්න පුළුවන් 80යි මිලි ඇම්පියර්ස් කියලා. හරි. එතකොට ඔන්න ඔහොම තමයි සරලවම ඩයෝඩ් එකක් තියෙන සර්කිට් එකක කරන්ට් එක සොයන්න. තේරුණාද? මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මම ඒකත් එක්කම ඩයෝඩ් එකේ ග්‍රාෆ්ස් ටික ඇඳලා පෙන්නන්නම් කොහොමද ඩයෝඩ් එක ඇත්තටම වැඩ කරන්නේ කියලා. ඉතින් මේක තමයි ඩයෝඩ් එකේ ෆෝවර්ඩ් පැත්තේ ග්‍රාෆ් එක I මේ පැත්තේ I මේ පැත්තේ V. හරි දැන් මේ කියන්නේ මොකද්ද? ඩයෝඩ් එකක් දිගේ මෙහෙම ඩයෝඩ් එකක් කොහොම තියලා මේක හරහා තියෙන මේ වෝල්ටේජ් එක මෙහෙම වැඩි කරගෙන යද්දි ඒක හරහා තියෙන කරන්ට් එකට මොකද වෙන්නේ කියලා තමයි මේ කියන්නේ යන්නේ. හරිද? එතකොට මෙහෙම අදින්න. හරි. වෝල්ටේජ් එක වැඩි කරන් යද්දි කරන්ට් එකට මොකද වෙන්නේ කියලා තමයි කියන්නේ යන්නේ. හරි මං ඔයාලට කිව්වා මේ වෝල්ටේජ් එක 0.1 දුන්නා කියලා මේකෙන් මෙහාට මොකුත් කරන්ට් එකක් යන්නේ නැහැ. ඉතින් එතකොට මම මේ ග්‍රාෆ් එක අඳින්නම් ටිකක් ලොකුවට මෙන්න මේ වගේ පානකින් මෙන්න මෙහෙම මේ හරිය මොකුත් වෙන්නේ නැහැ. කොච්චර වෝල්ටේජ් එක දුන්නත් වැඩක් නැහැ. ඇයි ටිකට් එක ගන්න සල්ලි නැහැ. ඒ නිසා මේ වෝල්ට් මුල් ටිකේ අවුලක් යන්නේ නැහැ. මුල් ටිකේ කිසිම දෙයක් වෙන්නේ නැහැ. හරිද? ඔහොම තියෙනවා. ඊට පස්සේ මේක 0.8 වගේ වුණොත් මොකද වෙන්නේ? 0.8 වුණොත් කරන්ට් එක යන්න පුළුවන්. ඕනේ තරම් කරන්ට් එක යන්න පුළුවන්. 0.8 වුණොත් ඕනේ තරම් කරන්ට් එක යන්න පුළුවන්. හරි එහෙනම් මෙන්න මේ වැඩේ වෙනවා 0.7 විතර වෙනකම්. කියන්නේ 0.7 වෙනකල් මෙන්න මේ විදිහට බිම තියෙනවා. ඊට පස්සේ 0.7 පහුවෙච්ච ගමන් මේක බුක් ගාලා කරන්ට් එක ඕන ගානක් යන්න පුළුවන් වෙනවා. ඔන්න වගේ කර්ව් එකක් තියෙනවා. හැබැයි මේක අයිඩියල් කර්ව් එකක්. මේක අයිඩියල් කර්ව් එක කියන්නේ මේ මොනවද පරිපූර්ණ එකක්. හරිද? ඒ කියන්නේ හැම වෙලේම මේක වෙන්නේ නැහැ. ඇත්ත ලෝකෙ මෙච්චර ලස්සන වැඩ වෙන්නේ නැහැ නේ. ඇත්ත ලෝකෙ වෙන විදිහක් තියෙනවා. එතකොට මේ graph එකේ ඇත්ත සිද්ධ දැන් මේක තේරෙනවා මේ කියන සිද්ධිය මොකද්ද? ඔයා ඉස්සරහා පැත්තට පිටිපස්සට කොහොමත් මේ පැත්තේ කරන්ට් යන්නේ නැහැ. හරිද? මේ පැත්තේ කරන්ට් යන්නේ නැහැ. ඒ කියන්නේ වෝල්ටේජ් එක වැරදි පැත්තට දුන්නොත් කොහොමත් කරන්ට් එකක් යන්නේ නැහැ. වෝල්ටේජ් එක හරි පැත්තට දුන්නත් අර එයාගේ ටිකට් එක ගන්න ගානට ටිකට් එකේ ගාන අපේ වෝල්ටේජ් එක වෙනකල් කරන්ට් එක යන්නේ නැහැ. අපේ ටිකට් එකේ ගාන අපිට තියෙනවා නම් අපිට ඕන තරම් කරන්ට් එක යවන්න පුළුවන්. ඕන තරම් යන්න පුළුවන්. ඒක තමයි මේ ඩයග්‍රෑම් එකේ තේරුම. හරි මම හිතනවා ඔයාලට තේරුණා කියලා. හරි. එතකොට හැබැයි ඇත්ත ලෝකෙ වෙන්නේ ඇත්ත ලෝකෙ මේ graph එක ටිකක් වෙනස්. ඇත්ත ලෝකෙ graph එක දින මෙන්න මේ වගේ. හරිද? එතකොට මේක අර ලස්සන ඉරික ගතියක් නෑ, රවුම් ගතියක් තියෙන. මෙන්න මේකේ මෙන්න මෙතන වෝල්ටේජ් එක තමයි ඔය අපේ ටිකට් ගන්න වෝල්ටේජ් එක කියන්නේ. මේකට කියන්නේ නී වෝල්ටේජ් කියලා. නී වෝල්ටේජ්. හරිද? මම දන්නේ සිංහල වචන මොකක්ද කියලා. කොහොම හරි නී වෝල්ටේජ් කියලා කියන්නේ. එතකොට නී වෝල්ටේජ් එක තමයි මේ 0.7 කියලා කියන සමාන. එතකොට සමහර ඩයෝඩ්ස් තියෙනවා 0.3ක් තියෙන නී වෝල්ටේජ් එක, සමහර ඩයෝඩ්ස් තියෙනවා 0.6ක් තියෙන, සමහර ඩයෝඩ්ස් තියෙනවා 1.2ක් තියෙන. මේක 0.7ක් තියෙන. මේ සිලිකන්, මේ ජර්මේනියම් මම හිතන්නේ මේ ටින් හරි මකරනවා තියෙනවා. මේ සෙමිකන්ඩක්ටර්ස් වලට වෙනස්කම් තියෙනවා. ඔක දැන් මම කිව්ව කියලා මතක තියාගන්න එපා. ඒක ඔයාලට දෙනවා නම් දෙනවා. ඕන්නම් දෙනවා, ඕන්නම් දෙන්නේ නැහැ. හරිද? මේක තමයි මේ මේකේ ඩයග්‍රෑම් එක. හරි. ඊට පස්සේ ඊළඟට කතා කරන්න තියෙන්නේ මේකේ ඇප්ලිකේෂන්ස් මොනවද? ඇයි මේක අපි පාවිච්චි කරන්නේ කියලා. එතකොට සමහර විට ඔයාලට අත්දැකීම් නැති. ඔයාලා පොඩි කාලේ LED බල්බ් තියෙනවා. LED බල්බ් කියන්නේ ඩයෝඩ්. මේක කමන්නේ කොහොම හරි. ඒක මම පස්සේ කියන්නම් ඇයි එහෙම ඩයෝඩ් එකක් තියෙන්නේ කියලා. කොහොම හරි පොඩි කාලේ ඔයාලා සමහර දේවල් පාවිච්චි කරලා නිකන් බැටරි charge කරනවා. ඊට පස්සේ අරමයා සෙල්ලම් බඩු වලට බැටරි දානවා. ඒ වගේ මෝටරයක් තියෙන ඒවාට බැටරි දානවා. සමහර සර්කිට් තියෙනවා කරන්ට් එක එක පැත්තකට විතරයි යන්න හදලා තියෙන්නේ. එන්නේ බැරි දාවත් කරන්ට් එක අනිත් පැත්තට ගියොත් එහෙම ඒ සර්කිට් එකට කෙලවෙනවා. කෙලවෙනවා කියන්නේ ඒ සර්කිට් එක හරියන්නේ නැහැ. හරිද? ඒ සර්කිට් එක පිච්චිලා යනවා. දුමක් දාලා
මේ පිච්චිලා අන්න ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මේ සර්කිට් එකට හිතන්න මෙන්න මෙහෙම සර්කිට් එකක් තියෙනවා කියලා. ඒ සර්කිට් එකේ මෙහෙම ධනාග්‍රේකුයි ඍණාග්‍රේකුයි තියෙනවා. ඉතින් හරියට බැටරි හයි කරොත් මේ පැත්තට හයි කරොත් සර්කිට් එක අවුලක් නැහැ. හැබැයි බැටරි අනිත් පැත්තට හයි කරොත් එහෙම සර්කිට් එකට කෙලවෙනවා. හරි ඒ නිසා අන්න ඒ වගේ වෙලාවට අපිට කියන්න බෑනේ හරියටම බැටරිය මේ පැත්තට හයි කරන්න කියලා. මොකද සමහරව ඇද්දලා හයි කරන්නත් පුළුවන්. එතකොට අපි කරන්නේ දැන් කරන්ට් එක ඇත්තටම යන්න හදලා තියෙන්නේ මේ පැත්තට විතරයි. හරි එහෙනම් මේ පැත්තට යන්න පුළුවන් විදිහට විතරක් අපි ඩයෝඩ් එකක් දානවා. හරි ඒතකොට ඩයෝඩ් එක දාපුවාම වැඩේ කොට තේරෙනවනේ. කියන්නේ ඇයි එලෙන් ඩයෝඩ් එක මොකද වෙන්නේ? මේ පැත්තට බැටරිය හයි කරොත් මොකද වෙන්නේ? දැන් මේ පැත්තෙන් කරන්ට් එක යනවා. හරි. හරි පැත්තට තමයි ඩයෝඩ් එක හයි වෙලා තියෙන්නේ. එහෙනම් මේ පැත්තට කරන්ට් එක යන්න පුළුවන්. මේ පැත්තට කරන්ට් එක යනවා. හරි. හැබැයි වැරදිලාවත් වැරදි පැත්තට බැටරි හයි වුණොත් අපි අතින් මොකද වෙන්නේ? මේ පැත්තෙන් ඔහම කරන්ට් එක යනවා. කරන්ට් එක ගිහිල්ලා මේ පැත්තෙන් එන්න හදනවා. එන්න හදද්දි මොකද වෙන්නේ? ඩයෝඩ් එක තියෙනවා. ඩයෝඩ් එකේ පැත්ත වැරදි. එහෙනම් කරන්ට් එක යන්න බෑ. එහෙනම් යන්නේ නැහැ. හරිද? එතකොට දන්නවද කරන්ට් එක ලක්ෂණය මම මේක ඔහම ඇඳලා ගිහිල්ලා අපු මේව හම්බ වෙනවා කියලා. එහෙනම් කරන්ට් එක භාගයට යන්නේ නැහැ. යනවා නම් සම්පූර්ණයෙන් යනවා නැත්නම් යන්නේ නැහැ. එහෙම තමයි කරන්ට් එකේ හැටි. හරි එතකොට ඉතින් මෙයා යන්න පාර බලනවා. පාර බලද්දි පාරක් නැහැ. ඇයි? හයිවේ එකේ වැරදි පැත්තට අපි ඇවිල්ලා තියෙනවා. එහෙනම් වැරදි පැත්තට යන්නේ නැහැ නවා. භාගයක් ගිහලා හයිවේ එන්ට්‍රන්ස් එක ගාවට ගිහලා බලන්නේ නැහැ නේ. අම්මට ඉතින් අපි වැරදි පැත්තට ඇවිල්ලා තියෙනවා. අපව හැරලා යන් කියලා. එහෙම නෙමෙයි කරන්ට් එක වැඩ කරන්නේ. යන්න කලින් බලලා මේ පාරේ අපිට යන්න පුළුවන්ද? බෑ හයිවේ එක්සිට් එකක් තියෙන්නේ. ඒ කියන්නේ එක්සිට් එක කියන්නේ එන්ට්‍රන්ස් එකක් තියෙන අපි වැරදි පැත්තෙන් යන්නේ. එහෙනම් කරන්ට් එක යනවද? නැහැ කරන්ට් එක යන්නේ නැහැ. එතකොට හරිම සරල විදිහට වැඩේ ඉවර වෙනවා. ඩයෝඩ් එකෙන් කරන්ට් එක යන්නේ නැහැ. ඉතින් මං හිතනවා ඔයා මේ වීඩියෝ එකෙන් ඩයෝඩ් එක කියන්නේ මොකක්ද කියලා හොඳටම තේරුම් ගත්තා කියලා. ඉතින් මේ වගේ පට්ට වැදගත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බෙමු. ඉස්සරහ වීඩියෝ එක අපි කතා කරන්නේ ඩයෝඩ් වල ඇප්ලිකේෂන්ස්, රෙක්ටිෆයර්, ෆුල් වේව් රෙක්ටිෆයර්, හාෆ් වේව් රෙක්ටිෆයර්, ඒ කියන්නේ අර ට්‍රාන්ස්ෆෝමර්ත් එක්ක වැඩ කරන විදිහ. ඉතින් මේ පාඩමෙන් ඔයාලට යමක් තේරුණා නම් අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් ගොඩක් ආදරේ මම ඔයාලා කමෙන්ට්ස් දානවාට. ඉතින් මේ කමෙන්ට්ස් දාද්දි මට හිතෙනවා මේ වීඩියෝස් තව ටිකක් දුරට කරන්න. ඉතින් ඔයාලට හිතෙනවා නම් මම මේ විදිහට ඉලෙක්ට්‍රොනික්ස් උගන්වන්න ගියොත් ඔයාලට ලොකු දෙයක් ඉලෙක්ට්‍රොනික්ස් වල කරගන්න පුළුවන් වෙයි කියලා ඔයාලා හිතනවා නම් අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට්ස් නිසා තමයි මම අනිවාර්යෙන් මේ වීඩියෝස් දිගටම කරන් යන්නේ. ඉතින් එහෙනම් ගොඩක් ආදරෙයි. හොඳ වීඩියෝ සෙට් එකකින් අපි ඉස්සරහට හම්බෙමු. ඩයෝඩ්ස් ටික කතා කරමු, ට්‍රාන්සිස්ටර්ස් කතා කරමු, ඔප් ඇම්ප් කතා කරමු. මොකද මම මොරටුව කැම්පස් එකේ ඉලෙක්ට්‍රොනික්ස් ඇන්ඩ් ටෙලිකමියුනිකේෂන් ඉන්ජිනියරින් ඩිපාර්ට්මන්ට් එකේ ඉගෙන ගන්න. ඉතින් අපි මේවා ගැන දරුණුවට ගැඹුරට ඉගෙන ගන්නවා. සහ ඒ දරුණුවට ගැඹුරට ඉගෙන ගත්ත නිසා මේ දේවල් ගොඩාක් පැහැදිලිව සරලව කියලා දෙන්න හැකියාව මට තියෙනවා. ඉතින් මම හිතනවා දැන් ඔයාලට සරලව තේරෙන්නේ නැති මේකේ වෙන අයිටම් එක කියලා. ඉතින් මේ ඒ දේවල් වලින් ගණන් හදන හැටි, පේසරු වල තියෙන ගණන් ටික ඔක්කොම හදන හැටි, ඊට පස්සේ පාස් පේපර්ස් වල එසේ ගණන් හදන හැටි ඔක්කොමත් එක කතා කරලා අපි ලස්සනට මේ වීඩියෝ සීරීස් එක ඉවර කරමු. ඉතින් එහෙනම් මාත් එක්ක රැඳිලා ඉන්න. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ එකක් හම්බෙමු. මම ඉන්දුවර ඉලුක් කුමර මේ ස්ටඩි ගයිඩ්